මචං ඔබ මාව සබ්ස්ක්‍රයිබ් කරාම මම ඔබ සබ්ස්ක්‍රයිබ් කරන්නම්. ආ එළ මචං එළ. ඔයා හිතන්නේ සබ් ෆෝ සබ් කරන එක ඔයාගේ channel එකට උදව් කරනවා කියලාද? පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. මේ සබ් ෆෝ සබ් කරන එක අපිට පේන්නේ හරියට නිකන් ග්‍රෝත් වෙන්න තියෙන ෂෝට් කට් එකක් වගේ. හැබැයි ඇත්තටම ඒකෙන් වෙන්නේ මේකයි. ඔයා මේ වගේ කරලා ලොකු සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ගන්නවා. ඒ වුණාට මේ අය කවුරුවත් ඔයාගේ වීඩියෝස් බලන්නේ නෑ. ඉතින් YouTube එක ඇවිල්ලා බලනවා ඔයා දිහා. ඔයාට තියෙන්නේ අඩු watch time, අඩු engagement, අඩු views. ඉතින් මේක එයාලට මාට් වුණ ගමන් බූම්. ඔයා channel එක රෙකමන්ඩ් කරන එක නතර කරනවා. තව දෙයක් තමයි මෙහෙම එන ෆේක් සබ්ස් ඔයත් එක්ක ඉන්ටරැක්ට් වෙන්නේ නෑ. ඉතින් ඔයා හිතුවට ලොකු සබ් ගාණක් තියෙනවා කියලා ඇත්තටම බැලුවොත් එක පැත්තකින් ඔයා channel එක මැරිලා තියෙන්නේ. ඉතින් කවුරු හරි අලුත් කෙනෙක් ඔයා channel එකට ඇවිල්ලා සබ්ස්ක්‍රයිබර්ස්ලා 5000ක් තියෙනවා, හැබැයි වීඩියෝ එකට views 50යි කියලා දැක්ක ගමන් ආපහු හැරිලා යනවා එයා. බොරු ඉලක්කම් පස්සේ යන එක නවත්තලා පොඩ්ඩක් ෆෝකස් කරලා බලන්න කොහොමද ඇත්තටම ග්‍රෝ වෙන්නේ කියලා. මිනිස්සුන්ට ඇත්තටම බලන්න ආස හිතෙන විදිහේ කන්ටෙන්ට්ස් හදන්න. හොඳට SEO කරලා එන්ගේජ් කරලා ඔයාගේ කන්ටෙන්ට්ස් බෝරින් නැති කරන්න. ඔයා බලන් ඉද්දිම ඔයාගේ සබ්ස්ක්‍රයිබර්ස් ගාන වැඩි වෙයි. රෙඩි කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. මං තව මේ වගේ ට්‍රික්ස් ඔයාලට කියලා දෙන්නම්.